හායි, ඔන්න මං අද ආව ක්‍රිස්ටල් ක්ලිනික් වෙල්නස් එකට මගේ ෆිට්නස් ඇන්ඩ් ග්ලෝ ඉන්ෆියුෂන් එක ගන්න. ඉතින් මේ ෆස්ට් ටයිම් තමයි මම ඇත්තටම මේ වගේ ට්‍රීට්මන්ට් එකක් කරන්නේ. ඉතින් මං මුලින්ම ඩොක්ටර්ව කන්සල්ට් කරලා ඇහුවා මට මොනාද මගේ බොඩි එකට ගන්න ඕන ට්‍රීට්මන්ට්ස් කියලා. ඉතින් එයා මට රෙකමන්ඩ් කරේ විටමින්ස්, මිනරල්ස් සහ ඇමයිනෝ ඇසිඩ්ස් කියන ටික තමයි මට රෙකමන්ඩ් කරේ. මගේ බොඩි එකේ ඒවා අඩුයි. ඉතින් මගේ තියෙන මේ බිසි ලයිෆ් ස්ටයිල් එකත් එක්ක ඇත්තටම විටමින්ස් එදිනෙදා ගන්න හරි අමාරුයි. මොකද අපිට එක එක ලොකේෂන්ස් වලට යන්න වෙනවා. ඉතින් ඒක හින්දා අපේ කොණ්ඩේ ලස්සනට තියාගන්න, නේල්ස් ඒ වගේම ස්කින් එක ග්ලෝ කරගන්න. මොකද අපි හැම වෙලාවම එක එක විදිහේ මේකප් පාවිච්චි කරනවා සහ කොණ්ඩේට අයන් කරනවා, එක එක දේවල් කරනවා. ඉතින් ඒක හින්දා මං හිතන්නේ අනිවාර්යයෙන්ම මට වගේ ලයිෆ් ස්ටයිල් එකක් තියෙන කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ ට්‍රීට්මන්ට් එක උවමනයි. එතකොට මේ ට්‍රීට්මන්ට් එක ගත්තට පස්සේ මට ඇක්ටිව් වෙන්න, එතකොට බොඩි එකට පවර් එකක්, ඒ වගේ ෆිට්නස් එනර්ජි එකක් හම්බ වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ට්‍රීට්මන්ට් එක මට මේ දවස් ටිකේ වෙන්නේ කියලා. මං ඔයාලට අනිවාර්යයෙන්ම අප්ඩේට් එකක් දෙන්නම්. So let's see how it goes.